හලෝ යාළුවනේ, කළු කපුටාස් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න යාළුවනේ, අදත් අපි වීඩියෝ එකක් කරන්න ආවා. මේකෙත් පොඩි ෆනි චැලෙන්ජ් එකක් තමයි තියෙන්නේ. දෙන්නගේම ඇස් වහනවා. ඊට පස්සේ කොලයක් දෙනවා. ඒකේ මූණක් හරි අලියෙක් හරි දෙකෙන් එකක් තෝරගෙන අඳින්න ඕනි ඇස් දෙක වහලා. එතකොට ඇඳලා ඉවර වුණාම අන්තිම රූපේ තියෙනවානේ. දැන් ඒ දෙකෙන් ලස්සනම රූපේ තෝරගන්නවා. ඒ කියන්නේ මෙයාගේ චිත්‍රය මගේ චිත්‍රය බලලා ලස්සනම එක තෝරගන්නවා. කැතට මැදලා තියෙන කෙනා ඉන්නවනේ. දැන් මෙයා කැතට ඇඳලා තිබ්බොත් එහෙම එයාගේ චිත්‍ර තියෙන රූපේ මෙයාගේ මූණේ අඳින්න ඕනි මම. මම කැතට ඇඳලා තිබ්බොත් මගේ චිත්‍ර තියෙන රූපේ මෙයා මගේ මූණේ අඳින්න ඕනි. ඉතින් ඔන්න ඕක තමයි වෙන්නේ. ඉතින් අපි යමු වීඩියෝ එකට. මේ තියෙන්නේ ලෙන්ස් දෙක. ආ කොලයක්. මේ තියෙනවා මගේ කොලේ. මොන පාටද ඕනේ ඔයාට? දැන් පාට හොඳයි. හරි. යාළුවනේ මොකක් වෙයිද දන්නේ නෑ. කොහොමද අදත් දිනන්නේ මම? හරිද පේනවද? නෑ. මට ඔයා පොඩ්ඩක්වත් සත පහකට ෂුවර් නෑ. පේනවද? නෑ. හරි. මේව කරගන්න බෑ. පේන්න හදාගන්න බෑ. හරහට මේ අඳින්න ඕනේ? ඔව් මේ අතට අඳින්න එපා මෙහෙම මෙහෙම අඳින්න. ඔය තියාගෙන. හරි පටන් ගමුද? හරි. 1 2 3. මොකේද අඳින්නේ? අලියෙක්. අලියෙක්. ඔව් යාළුවනේ මම තමයි දිනන්නේ. ඔයා කකුල් අඳිනව නේද? කකුල් ඔළුවේ අඳින්න එපා. මේ එහෙමයි කකුල් හතර තියෙන්න ඕනි. ලස්සනට ඇහැ දාලා තියෙන්න ඕනි. වලිගයක් තියෙන්න ඕනි. කනක් තියෙන්න ඕනි. හරි මං ඇඳලා ඉවරයි. මම තමයි හොඳම චිත්‍ර අඳින්නේ. මෙයා චිත්‍ර අඳින්නේ නෑ එච්චර. මං ඉවරයි. ඒවත් ඉවරද? හරි. එහෙනම් බලමුද? 1 2 3. මේ තියෙන්නේ මගේ චිත්‍රේ. ඒක තමයි හොඳටම තියෙන්නේ. මොකද්ද? බැට් එකක් ගහා වගේ. බල්ලෙක් බැට් එකක් අතේ තියන් ඉන්නවා වගේ. ඉතින් මේ මගේ එක ලස්සනයි. මේ චිත්‍ර දෙකෙන් කෝකද ලස්සනම? කමෙන්ට් කරන්න. ඔයා කියන්න දැන් කෝකද ලස්සන කියලා. මගේ එක. මගේ කැතයි. ඔව්. මං අඳින්න මූණේ. මේක අඳින්න ඕනේ. නෑ මේක. නෑ මං ඇඳලා තියෙන එක තමයි ඔයා අඳින්න ඕනේ බලාගෙන. ඒ ඌ ඇස් දෙක වහලා. කැතට අඳින්න එපා ඒකට ලස්සනයි. අර මං පරාදයි. ඉක්මනට අඳින්න ඕනේ. හැමතැනම අඳින්න එපා. ඉතින් තියෙන විදිහට නේ අඳින්නේ. බොරුවට එක්ක අඳිනවද කොහෙද නේද? නෑ. හරි. ඇස් දෙක, ඇස් දෙක. අයියෝ මට වෙච්ච දෙයක්. ලස්සන තියෙනවා. ලස්සනයි. ඔය විදිහටම තියෙනවා. නෑ යාළුවනේ. අදත් මම ගේම් එකෙන් පරාදයි. මං වින් නෑ, මං වින් නෑ. ඔය අද එයා දිනවුවා මේ යාගේ චිත්‍රේ. මේ අර බල්ලෙක් කටේ තියගෙන බැට් එකක් ගහනවා වගේ. හරි එහෙනම්. අපි වීඩියෝ එක ඉවරයි. කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න..